richest man in Babylon. එහෙම නැත්නම් බැබිලොන් රාජධානියේ ධනවත්ම මිනිසා. ඉතින් අද මම ඔයාලට කියන්න හදන්නේ මේ කතාවේ මොනවද අන්තර්ගත වෙන්නේ කියලා. ඉතින් මේ පොත පබ්ලිෂ් කරලා තියෙන්නේ 1926 මිලියන 2කට අධික ප්‍රමාණයක් විකිණලා තියෙනවා. ඉතින් අපි බලමු මේ පොතෙන් කොහොමද ධනය කියන එක තේරුම් ගන්න අපිට උදව් වෙන්නේ කියලා. ඉතින් මේක පටන් ගන්නෙම ඉස්සෙල්ලම බැබිලොන් රාජධානියේ ඉන්න චරිත දෙකකේ පොඩි සංවාදයකින්. ඉතින් මේ චරිත දෙක තමයි බැන්සිය සහ කෝබි කියන්නේ. බැන්සිය කියන්නේ චැරියට් බිල්ඩර් එහෙම නැත්නම් කරත්ත හදන්න එක. කෝබි කියන්නේ සංගීතඥයෙක්. ඉතින් එක දවසක් හවස් වෙලා මේ දෙනා කතා කරනවා. දැන් අපි හැමදාම මහන්සියලා වැඩ කරනවා කියනවා. දැන් කරත්ත හදන එකනා දැන් හැමදාම මහන්සියලා වැඩ කරනවා. හැබැයි අපි නිකන් එකම තැන වගේ තේරෙන්නේ. හැබැයි ඒගොල්ලෝගේ යාළුවාගේ නම ආකැඩුත් මෙයාලත් එක්ක තමයි ඉස්සර ඉඳලා තියෙන්නේ. ආකැඩ්ගේ ජොබ් එක තමයි දැන් අපි ෆොටෝකොපි ගහන්නේ. ඒ වගේ ඒ කාලේ එහෙම ෆොටෝකොපි මැෂින් තිබ්බේ නෑනේ. යාර ડોකියුමන්ට් බලාගෙන අර ක්ලේ ටැබ්ලට් වල ඒව කොටනවා. ඉතින් ආකැඩ් මේ වෙද්දි ගෝල්ඩන් චැරියට් වෙන රත්තරන් කරත්ත පදින ගානට ධනවත් වෙලා තියෙනවා. ඉතින් මේක කොහොමද උනේ? ඇයි අපිට මේක කරගන්න බැරි? අපිට මොකක් හරි දෙයක් මිස් වෙලා තියෙනවා කියලා මේ යාළුවෝ දෙන්න කතා වෙලා ඉතින් එක දවසක් හැන්දෑවක යනවා ආකැඩ්ගේ විශාල මන්දිරයට. ඊට පස්සේ ගිහිල්ලා අහනවා අපි හැමදාම වැඩ කරන අපි මහන්සි වෙලා වැඩ කරනවා. හැබැයි ආකැඩ් ඔයා අපිට වැඩිය මහන්සි වෙලා වැඩ කරෙත් නැහැ. දැන් අපිට වැඩිය ලොකු මොලේකුත් නැහැ. ඉතින් කොහොමද ඔයා මේ තැනට ආවේ කියලා. ඉතින් එතකොට ආකැඩ් ඊට පස්සේ තමයි උත්තර දෙන්න පටන් ගන්නෙ. ආකැඩ් කියනවා ඔව් ඉස්සරත් මෙයාලා වගේම තමයි ආකැඩුත්. ඉතින් පොඩි කාලේ යාළුවෝ තුන් දෙනෙන්නේ. ඉතින් වැඩ කර හිටියා. හැබැයි එක දවසක් එයාට හම්බුණාලු ඩොකියුමන්ට් එකක් කොපි කරන්න ඇල්ගමිස් කියලා දනකුවරයෙක්ගේ. ඉතින් මෙයා මේ ඩොකියුමන්ට් එක කොපි කරලා ඉවර වෙලා මේ ඇල්ගමිස්ට කියනවා මට සල්ලි එපා. අනේ මට කියලා දෙන්න කොහොමද ඔබතුමා ඔච්චර ධනවත් උනේ? ඔබතුමා කොහොමද ධන කුවරයෙක් උනේ කියලා. මම මේක නොමිලේ ඔබතුමාට කරලා දෙන්නම් මට කියන්න කියලා. ඊට පස්සේ ඇල්ගමිස් ඉතින් මෙච්චර උමනාවක් තියනවා කියලා දෙය දනුකුවරට තේරෙලා ඊට පස්සේ ආකැඩ්ට කියලා දීලා තියෙනවා කොහොමද මෙච්චර ධනවත් වෙන්නේ කියලා. ඉතින් එයා කියලා තියෙනවා එක වාක්‍යය කියලා තියෙනවා. ඒක තියෙන්නේ part of what you earn is yours to keep. ඒ කියන්නේ ඔයා හම්බ කරන එකෙන් කොටසක් ඔයාගෙම විතරයි කියලා. ඊට පස්සේ ආකැඩ් කියනවා ඒ මොන කතාවක්ද ඒක මං හම්බ කරන ඔක්කොම මගේනේ. කොටසක් විතරක් කොහොමද මගේ වෙන්නේ කියලා. ඊට පස්සේ තමා අල්ගමිස් පැහැදිලි කරලා දෙන්නේ හරි දැන් ඔයා වඩිය හම්බ කරනවා. ඒකට හම්බ කරාට දැන් ඔයාගේව තියාගන්න නෑනේ. ඔයා ඒක බේකරියට ගිහිල්ලා බේකරියෙන් කෑම ගන්න. ඊට පස්සේ ඔයා ආයුධ හදන එක්කන් ළඟට ගිහින් ආයුධ ගන්න. ඒ වගේ පඩිය හැමෝටම දෙනවා. ඔයාට කියලා කොටසක් මේ වෙනකන් තියාගෙන තියනවාද කියලා අහනවා. ඊට පස්සේ තමයි ආකඩ් කියන්නේ ඔව් හැම යාටම කියලා කොටසක් නැහැ කියලා. ඊට පස්සේ අල්ගමිස් කියනවා එහෙනම් ඔයා අද ඉඳන් ඔයා හම්බ කරන හැම කහවණු 10කින්ම එකක් ඔයාගාව තියන්න. ඒක කාටවත් වියදම් කරන්න එපා කියලා. ඉතින් ආකඩ් මේ කියන එක හරියටම අහනවා. අහලා ඉවර වෙලා මෙයා දැන් වියදම් කරන්න නැතුව එක රත්තරන් කාසියක් තියාගන්නවා හැම රන් කාසි 10කින්. ඊට පස්සේ මෙයා මොකද කරන්නේ? මෙයාගාව දැන් සල්ලි ගොඩකුත් තියෙනවනේ. ඊට පස්සේ මෙයාට හිතනවා මේ සල්ලි ටික ඉන්වෙස්ට් කරා නම් හරි කාට හරි කියලා මෙයා ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඒ පැත්තේ ඉස්සර ගඩොල් හදන්න එක් ඉඳලා තියෙනවා. එයා මෙයාට කියලා තියෙනවා මේ මම අලුතෙන් වැඩක් පටන් ගන්න යන්නේ. මම මේ රන් ආභරණ පොඩි බිස්නස් එකක් පටන් ගන්න යන්නේ. ඉතින් ඔයාගාව සල්ලිත් ගොඩක් තියෙනවනේ. ඉතින් මට ආයෝජනය කරන්න. ඔයාට රිටර්න් එක දෙන්නම් කියලා. ඊට පස්සේ මෙයා ඉතින් ඒ ඉතුරු කරපු සල්ලි ටික ඔක්කොම ආයෝජන කරලා තියෙනවා මේ එයාගේ අලුත් බිස්නස් එකට. ඊට පස්සේ මෙයා අරන් තියෙන ඒ රන් බහඬ ඔක්කොම හොරේවා. ඊට පස්සේ මෙයාගේ සල්ලි ටික ඔක්කොම විනාශ වෙනවා. ඊට පස්සේ මෙයා මේ කතාවේ දනකුවරට ගිහිල්ලා කියනවා අනේ බලන්නකො මෙහෙම වැඩක් වුණානේ කියලා. ඊට පස්සේ තමයි දනකුවරා කියන්නේ දැන් ඔයා මේ ඩොල් හදන එක්කෙනෙක්ට මොකටද ආයෝජනය කරන්න ගියේ? යා කොහොමද රන් ආභරණ කරලා දාන්නේ කියලා. ඔයා ඒ රන් ආභරණ කරන එක්කෙනෙක්ට ආයෝජනය කරලා එයාගේ බිස්නස් එක වැඩි දියුණු කරන්න. මොකද ගඩොල් හදන්නේ රන් ආභරණ වලට අලුතෙන් එනවා කියන්නේ යාට තියෙන දැනුමක් නැහැ නේ සම්බන්ධව. ඊට පස්සේ එදා ඉඳන් එයා ආයෝජනය කරන්නේ නැතුව සල්ලි ටික ඔක්කොම ළඟ තියන් ඉන්නවා. ඉඳලා ඉවර වෙලා සල්ලි ආයෙත් ටිකක් වැඩි වෙච්ච ගමන් මෙයා මේ සල්ලි වලින් ඇඳුම් අරගෙන ආභරණ අරගෙන ඉතින් ඒ ඔක්කොම වියදම් කරලා එයාගේ සුඛ විහරණයට වියදම් කරලා ඊට පස්සේ පාටි දාලා තියෙනවා. ඊට පස්සේ මෙයාට මේ දනකුවරයා මේක දැකලා කියලා තියෙනවා
ඔයා ඔය නිකන් ළමයි ලොකු වෙන්න කලින් ඒ ළමයි විනාශ කරනවා වගේ වැඩක් තමයි කරන්න කියලා. මොකද මෙයාගේ මේ රන් කහවණු සමාන කරලා තියෙන ළමයිට දැන් මේවා ආයෝජනය කරලා ළමෙක් ලොකු වෙනවනේ ඒ වගේ විශාල වෙන්න කලින් ඒවා වියදම් කරලා පාටි දාලා ඇඳුම් අරගෙන විනාශ කරගෙන තියෙන්නේ. ඉතින් අන්න ඒ විදිහට ඇල්ගමිස් එහෙම නැත්නම් මේ දනුකුවේ අරගෙන උපදෙස් අරගෙන තමයි ආකඩ් මෙතෙන් ආවේ කියලා අර යාළුවෝ දෙන්නට කියනවා. ඉතින් අපි බලමු තව ටිකක් ඩෙප්ත් ගිහිල්ලා කොහොමද මේ ධනය මැනේජ් කරලා තියෙන්නේ කියලා. ඊට පස්සේ එක දවසක් මේ රාජධානියේ රජ කෙනෙක් ඉඳලා තියෙනවා සාගන් කියලා. ඉතින් සාගන් එයාගේ මාලිගාවෙන් එළිය බලද්දී එයාගේ රාජධානියේ දැන් ගොඩාක් කට්ටිය වැඩ කරනවා. ආයුධ හදන අය, කරත්ත හදන අය, සංගීතඥයෝ ඒ වගේ ගොඩක් කට්ටිය. හැබැයි මේගොල්ලෝ මහන්සියලා වැඩ කරාට මහා ලොකු ධනයක් උපයා ගන්න බැරිලු. ඉතින් රජතුමා කල්පනා කරනවා මේ බැබිලොන් රාජධානියේ ඉන්න ධනවත්ම එක්කෙනා වෙද්දී ආකැට්ට කියනවා දැන් මේ මිනිස්සුන්ට උදව් කරන්න. දැන් ඔබතුමා කොහොමද මේක කරේ? අපිට උපදෙස් දෙන්න මේ මිනිස්සුන්ට උපදෙස් දෙන්න මේක කරපු විදිහ කියලා දෙන්න කියලා. ඊට පස්සේ ආකැටුත් ඉතින් මං කියලා දෙන්නම් කියලා ඉස්සෙල්ලම මෙයා 7ක් දේවල් 7ක් කියනවා කොහොමද ධනවත් වෙන්නේ කියලා. එහෙනම් අපි එකින් එක බලමු. ඉස්සෙල්ලම කියනවා ඔයා හම්බ කරන රන් කහවණු 10කින්ම එකක් ඔයා ළඟ තියාගන්න. ඒක නිකන් හරියට ඒගොල්ලෝ ඉඳලා ඔය බැබිලොන් කියන්නේ කාන්තාරයක් මැද තියෙන රාජධානියක්. එයා කියලා තියෙන්නේ හරියට නිකන් ඔටුවෙක් පොඩි කාලේ ඉඳන් ලොකු වෙනවා වගේ ඒක ටික ටික වැඩි වෙයි. ඒක බලාගෙන හැම රන් කහවණු 10කින්ම එක ගානේ ඉතුරු කරන්න කියලා. ඊට පස්සේ එයා කියනවා සමහර කට්ටිය කියලා දිනවා මට එහෙම ඉතුරු කරන්න බෑ. කොහොමද එහෙම ඉතුරු කරන්නේ? මගේ සල්ලි ටික ඔක්කොම ඉතින් වියදම් වෙනවනේ. මාසෙට මට කන්න බොන්නත් මදි කියලා. ඊට පස්සේ මේ ආකැට් කියනවා ඒක සල්ලි කියන්නේ අපේ ආදායම කියන්නේ හරියට වතුර දාන භාජනයක් වගේ කියලා. භාජනයේ ප්‍රමාණයට තමයි වතුර පිරෙන්නේ. ඉතින් ඒකින්ද ඔයාට ඒක කොහෙන් හරි පාලනය කරගන්න පුළුවන් වෙන්න ඕන කියලා තියෙනවා. ඒක තමයි දෙවෙනි කාරණය. ඊට පස්සේ ඒ ක්‍රවුඩ් එකේ ඉන්න කෙනෙක් කියලා තියෙනවා මට එක දවසක් මිනිස්සෙක් හම්බෙලා කිව්වා ආකඩ් ධනකුවරතුමනි මගේ සල්ලි ටික ඩබල් කරලා දෙන්නම් කියලා. ඉතින් ඒ වගේ ඒවට මම ඉතුරු කරලා දැම්මොත් හරි නේද කියලා අහලා තියෙනවා. ඊට පස්සේ මෙයා කියලා තියෙනවා එහෙම දේවල් වලට ඉන්වෙස්ට් කරන්න එපා. ඒ කියන්නේ මෙයා කියන්නේ සල්ලි ටික ආරක්ෂා කරගන්න අර Tamanට තේරෙන්නේ නැති ඉන්වෙස්ට්මන්ට්ස් වලට යන්න එපා කියලා. ඩබල් එක කොහොමද කියලා ඒක කිසිම පැහැදිලි කිරීමකුත් නැහැ. වෙන්නේ කොහොමද දන්නෙත් නැහැ. නිකන් අර සල්ලි වලට තියෙන තණ්හාවට ගිහිල්ලා සල්ලි විනාශ කරගන්න එපා කියලා දිනවා තුන්වෙනි කාරණාව විදියට. ඊට පස්සේ දැන් මේක හරිම හොඳ කාරණේ. හතරවෙනි කාරණාවේ කියලා තියෙනවා රන් කහවණු කියන්නේ හරියට නිකන් ඔයා ගාව වැඩ කරන සේවකයෙක් වගේලු. හරි. එයාට වැඩක් දුන්නොත් එයා ඒක කරනවා. ඒක හරියට නිකන් අපි සල්ලි ඉතුරු කරනවනේ. ඉතුරු කරලා පැත්තකින් තියලා තිබ්බොත් නිකන් ජොබ් එකක් නැති සේවකයෙක් වගේ. එයා හැම්ම තියෙනවා. හැබැයි එයා කොයිට හරි ආයෝජනය කරලා වැඩක් දුන්නොත් එයාට සේවය කරනවා කියලා තියෙනවා. ඊට පස්සේ පස්වෙනි කාරණේ ඔයාලගේ ස්කිල්ස් වැඩි කරගන්න කියලා තියෙනවා. ඒ කියන්නේ තමන්ගේ වටිනාකම දැන් අපිත් මේ ඉගෙනගෙන ඩිග්‍රී කරලා ඊට පස්සේ පෝස්ට් ග්‍රැජුවේට් කරලා ඒ වගේ තමන්ගේ වටිනාකම වැඩි කරගත්තොත් තමන්ට වැඩිපුර හම්බ කරලා අර ඉතුරු කරන 100ට එතකොට 10%ක් ඉතුරු කරන්නේ මේ ප්‍රමාණයත් වැඩි වෙනවනේ. ඒක තමයි පස්වෙනි කාරණේ. ඊට පස්සේ හයවෙනි කාරණේ කියලා තියෙනවා. දැන් තමන් ඉන්න තැන තියෙනනේ වාසස්ථානේ. දැන් ඒක අපි මරණකම් ඉන්න තැනනේ. එතකොට ඒ වගේ දේවල් කුලියට ගන්න නැතුව පුළුවන් නම් ඒ දේවල් මිලට ගන්න කියලා උත්සාහ කරන්න කියලා තියෙනවා. මොකද නැත්නම් අපි හම්බෙන්න සල්ලි ටික ඔක්කොම ලෑන්ඩ්ලෝඩ්ට ගෙවනවා. ඒ කියන්නේ හිමිකාරයාට ගෙවනවා. ඊට පස්සේ හත්වෙනි කාරණේ කියලා තියෙනවා. පොඩ්ඩක් කල්පනා කරන්න ඔයාට දැන් ඇඟේ පතේ හයිය තිබිලා වැඩ කරන්න පුළුවන් වුණාට කවදා හරි දවසක් එනවා ඔයාට වැඩ කරන්න බැරි. ඉතින් එදාට මොකද කරන්න කියලාත් ඔයා ප්ලෑන් කරලා තියන්න කියලා තියෙනවා හත්වෙනි කාරණේ විදිහට. ඊට පස්සේ අපි මේ ආකට් කියන දනකුහැරයාගේ පුතාගේ කතාවකට. ඉතින් දැන් මෙයා දනකුහැරයෙක් වුණාට එයාගේ පුතා එහෙම ඉගෙනගෙන නැහැනේ. මෙයා වගේ දුප්පත් වෙලා ඉඳලා එහෙම පාඩම් ඉගෙනගෙන වෙච්ච එක නෙවෙයි. එයාගේ නිකන් පුතා. ඉතින් මෙයාට උමනා වෙන පුතාට උගන්වන්න ධනෙ ගැන. ඉතින් පුතාට දීලා තියෙනවා රන් කහවණු මල්ලක්. හරිද? රන් කහවණු මල්ලක් සහ
පොඩි ක්ලේ ටැබ්ලට් එකක් දීලා තියෙනවා. ඒ ක්ලේ ටැබ්ලට් එකේ නීති 5ක් ලියලා දීලා තියෙනවා සල්ලි ගැන. ඉතින් අපි බලමු. ඉස්සෙල්ලාම ඉතින් අපි හැමෝම වගේ මේ පුතා මේ රන් කහවණු මල්ල අරගෙන තියෙනවා. හරිද? ඒකල්ලා ඒ ටික ඔක්කොම වියදම් කරලා ඉතින් එක දේවල් වලට වියදම් කරලා පාටි දාලා ඇඳුම් අරගෙන ඒ ඔක්කොම විනාශ වෙලා තියෙනවා. ඊට පස්සේ තමයි මෙයා මේ පැත්තකට වෙලා ඉඳගෙන කල්පනා කරලා මේ ක්ලේ ටැබ්ලට් එක ඊට පස්සේ තමයි කියවලා තියෙන්නේ. ඉතින් බලමු ක්ලේ ටැබ්ලට් එක ලියලා තියෙනවා. හැම රන් කහවණු 10කටම එකක් ඉතුරු කරනවා. අපි දැන් තුන් පාරක් මේක නම් කතා කරා. ඊට පස්සේ දෙවෙනි කාරණය තමයි රත්තරන් කියන්නේ ගොඩක් ප්‍රඥාවන්ත ස්වාමියෙක්ට වැඩ කරන සුවචකීකරු සේවකයෙක් වගේ කියලා. ස්වාමියා ප්‍රඥාවන්ත නම් සේවකයාගෙන් හරියට වැඩේ ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ රන් කහවණු කියන්නේත් කියලා. ඊට පස්සේ තුන්වෙනි කාරණේ විදිහට කියලා තියෙනවා රත්තරන් තියෙන්නේ එයාව පරිස්සමෙන් බලා ගන්න එක්කනා ගාව විතරයි කියලා. හරිද? ඒකින්ද ඒ දේවල් විනාශ කරගන්න නැතුව දැන් මේ අපි සාමාන්‍යයෙන් මොනවා හරි ආයෝජනය කරගන්නවා නම් ආයෝජනයකට යද්දි Tamanට තේරෙන දේවල් වලට විතරක් ආයෝජනය කරන්න කියලා තමයි මේ තුන්වෙනි කාරණේකට කියලා තියෙන්නේ. ඊට පස්සේ කියලා තියෙනවා ආයෝජනය ගැන දැනගන්න නම් ආයෝජකයන්ගෙන්ම අහන්න කියලා. ඒ කියන්නේ සල්ලි කොතෙන්ද ආයෝජනය කරන්න කියලා දැනට එහෙම ආයෝජනය කරලා දියුණු වෙලා ඉන්න කට්ටියකින් විතරක් අහන්න කියලා නිකන්. එහෙම කිසිම දියුණුවක් නැති එක්කෙනකින් අහලා තේරුමක් නැහැ කියලා. ඉතින් මේ පුතත් ඉතින් මේක කියවලා ගොඩක් වයසක ආයෝජකයන්ගෙන් තමයි මෙයා උපදෙස් ගන්න ගිහිල්ලා තියෙන්නේ. ඊට පස්සේ අන්තිම පස්වෙනි ඇඩ්වයිස් එක විදිහට දීලා තියෙන්නේ කහවණු දුවනවලු ඒක නිකන් ඕනවට වැඩිය එයාලගෙන් වැඩ ගන්න කියලා. ඒ කියන්නේ නිකන් අපි නිකන් මනි ඩබල් ට්‍රිපල් කරගන්න, ටග් ගාලා දියුණු කරගන්න ඒවට මල්ටිප්ලයි වෙන ටික කාලයක් යනවා. ආයෝජනය කරාට පස්සේ වාගේ සල්ලි වැඩි වෙන්න ටික කාලයක් යනවා. ඒක ඕනවට වැඩිය ෆෝස් කරොත් රන් කහවණු තමන්ගෙන් දුවනවා කියලා තමයි පස්වෙනි කාරණේ තියෙන්නේ. ඊට පස්සේ මෙයාගේ පුතා ඉතින් අන්තිමට දැන් ඔක්කොම කහවණු ටික වියදම් කරලා වැලේ වැල් නැතුව ඉඳලා අන්තිමට මේ ක්ලේ ටැබ්ලට් එක කියවලා ටික ටික හම්බ කරලා රන් කහවණු 10කින් එකක් එකතු කරලා අන්තිමට තාත්තා ළඟට ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ තමයි තාත්තා යාගේ තියෙන බූදලේ පුතාට දීලා තියෙන්නේ. ඒක නිකන් ආවට ගියාට දීලා නැහැ. හරි. ඊට පස්සේ තියෙන්නේ රෝඩන් කියලා රජතුමාගේ ආයුධ හදන්න එකේ පොඩි කතාවක්. එක දවසක් මේ ආයුධ හදන්න රජතුමා ළඟට ගිහිල්ලා ආයුධයක් දුන්නට පස්සේ රජතුමා ඒකට බොහෝම සතුටු වෙලා මෙයාට දීලා තියෙන රන් කහවණු 50ක්. ඊට පස්සේ මේ රන් කහවණු 50 හම්බුණාට පස්සේ මෙයාගේ නැති නෑදෑයෝ යාළුවෝ ඔක්කොම ඉතින් මෙයාගේ වට වුණාලු. මෙයාගෙන් ඉතින් ඉල්ලනවලු. මම මෙහෙම වැඩ කරනවා මට ආයෝජනය කරන්න. අනේ මට හදිස්සියක් කළා මට සල්ලි දෙන්න බැයිද? ඊට පස්සේ මෙයාගේ සහෝදරිය එයාගේ මහත්තයාට බිස්නස් එකක් කරන්න ඕන සල්ලි දෙන්න බැයිද කියලා මෙයාගෙන් ඉල්ලලා තියෙනවා. ඉතින් මෙයා ඉතින් මේ දේවල් කිසි දෙයකට මොඩේ වගේ වියදම් කරන්නේ නැතුව ගිහිල්ලා තියෙනවා බැබිලෝන් රාජධානියේ ඒ වෙද්දි ඉන්න මනිලෙන්ඩ් එහෙම නැත්නම් පොලිට සල්ලි දෙන කෙනෙක් ගාවට ගිහිල්ලා අහලා දිනවා මට මෙහෙම සල්ලි ටිකක් ආවා. දැන් මම මොකද කරන්න කියලා. ඊට පස්සේ මේ පොලිට සල්ලි දෙන එක්කන මෙන්න මෙහෙම කතාවක් රෝඩන්ට කියලා තියෙනවා. එයා කියලා තියෙනවා ඔන්න එකමත් එක කාලෙක පොඩි ෆාම් එකක හිටවලු හරකෙකුයි බූරුවෙකුයි. ඊට පස්සේ මේ හරකා කියනවලු බූරුවාට අනේ ඉතින් මං හැමදාම වැඩ කරනවා. මට නම් මේක එපා වෙලා තිනවා නිකන් ඉන්නේ බලන්නකෝ ඔයා සතුටින් ඉන්නේ. මට නම් එපා වෙලා තියෙන මම වැඩ කරනවා කියලා. ඊට පස්සේ මෙයා ඉතින් බූරුවා කියලා දිනවා හරි හරි. එහෙනම් මං හෙට ඉඳන් වැඩ කරන්නම් ඔයා වැඩ කරන්න එපා කියලා. ඔයා ලෙඩයි වගේ ඉන්න ඊට පස්සේ ඉතින් මේ ගොවියා හිතයි ඔයාට ලෙඩ වෙලා ඉන්නේ ඉතින් වැඩ ගන්න බෑනේ කියලා මගෙන් වැඩ ගයි කියලා. ඊට පස්සේ මෙයාත් ඉතින් කිව්වා වගේ ලෙඩෙක් වගේ හිටියට පස්සේ ගොවියා ඉතින් බූරුවා බැඳගෙන වැඩ ටික ඔක්කොම ගන්නවලු දැන් බූරුවාට ගැලවිල්ලක් නැල්ලු අන්තිමට. ඉතින් අන්න ඒ වගේ නිකන් ඕනකට වැඩි කර්ණාවන්ත වෙන්න ගිහිල්ලා තමන්ගේ කරට බර ටික ඔක්කොම දාගන්න එපා කියලා තමයි මම හිතන්නේ මේ කතාවෙන් කියන්න උත්සාහ කරන්නේ නැත්තේ. ඊට පස්සේ මේ පොලියට දෙන එක්කන පොඩි පෙට්ටියක් එයා ළඟ තිබිලා ඒක අරගෙන දිගහැරලා පෙන්නනවලු. ඒක තිබිලා තියෙනවා රිදී හැන්දක්. ඉතින් ඒ රිදී හැන්ද අයිති වෙලා තියෙන එක්කන සල්ලි අරන් ගියාලු එයාගේ නෝනට ආභරණ අරන් දෙන්න කියලා.
ඉතින් ඒ හැන්ද තමයි උකුසට තියලා ගිහින් තියෙන්නේ. තාම දිනවලු ඒක ගෙවා ගන්න බැරි වුණා. ඊට පස්සේ තව පිළිම පෙන්වවලු. මේ පිළිම තියලා ගිහින් තියෙන්නේ එයාගේ පුතාගේ ව්‍යාපාරයට ආයෝජනයක් කරන්න කියලා. ඒ පිළිම උකුසට තියලා අරන් ගිහලා සල්ලි. ඉතින් ඒකත් තාම ඇවිල්ලා නැද්ද. ඉතින් මෙයා කියන්නේ එහෙම සල්ලි එයාගෙන් අරන් යන ගොඩාක් කට්ටිය ෆේල් වෙනවලු. එයාලා උකුසට තියපු දේවල් ඔක්කොම සින්න වෙනවලු. ඒකට හේතුව කිසිම ප්ලෑන් එකක් නැතුව, කිසිම අත්දැකීමක් නැතුව, ආයේ යාට සල්ලි ගෙවන්න පුළුවන් විදිහක් නැතුව සල්ලි වගේ ඉල්ලනවා නම් ඒ ටික ඉතින් හම්බෙන්නේ නැහැ කියනවා. ඉතින් වාගේ ඔය ඉල්ලන්නේ වාගේ නංගි මහත්තයානේ. දැන් ඉතින් මේ මහත්තයා කලින් බිස්නස් කරලා තියනවද කියලා. නෑ කියනවා. ඊට පස්සේ ප්ලෑන් එකක් තියනවද කියලා. ඒකත් නෑ කියනවා. ඉතින් යාට ආයේ හදිස්සියක් වුණත් ගෙවන්න විදිහක් තියනවද කියලා. එහෙනම් ඒකත් නෑ කියනවා. එහෙනම් ඉතින් ඔයාටත් ඒ ටිකම තමයි වෙන්නේ කියලා කියනවා. ඊට පස්සේ මෙයා කියනවා සල්ලි අරන් යන කට්ටිය තුන් පොලක් ඉන්නවා. උකුසට තියන්න පුළුවන් කට්ටිය ඉන්නවා. සමහරවිට උකුසට තියන ලොකු ගාණක් නැහැ. හැබැයි යාලට මේ ස්ටඩි ඉන්කම් එකක් කියන්නේ ස්ථාවර මොකක්ද ඉන්කම් එකක් කියන්නේ ස්ථාවරව සල්ලි එන කට්ටිය ඉන්නවා. තුන්වෙනි කොටස තමයි එහෙම මොනවා හරි උකුසට තියන්නත් නැහැ, ස්ථාවරව සල්ලිත් නැහැ. එයාලගේ නිකන් හීන විතරයි තියෙන්නේ. එයාලට සල්ලි දුන්නොත් නම් ඉතින් හරියටම හරි කියලා තමයි කියන්නේ. ඊට පස්සේ මේ රෝඩන් ඉතින් මෙයාගේ ඔක්කොම උපදෙස් ටික අරගෙන රෝඩන්ට සල්ලි දීලා අන්තිමේදී මේ ටික ඔබතුමා ගාව තියාගන්න. ඒකල්ලා ඒ ටික ඔබතුමාට මම ආයෝජනය කරනවා. ඔබතුමා මට ඒක රිටර්න් එක දෙන්න කියලා. ඊට පස්සේ මේ කතාවේ තියෙනවා එක දවසක් බැබිලොන් රාජධානියට සතුරු ආවලු යටත් කරගන්න. ඊට පස්සේ මේකේ යාළගේ සොල්දාදුවන්ගේ ප්‍රධානියා තමයි බැන්ස් කියන්නේ. ඉතින් දැන් සතුරු ආවට පස්සේ හැමෝම බය වෙනවනේ රාජධානිය මහා විශාල යාළගේ වෝල් එකක් තියෙනවලු. ඒත් ඉතින් මිනිස්සු බය වුණාලු. ඊට පස්සේ බැන්ස් කිව්වලු කිසි දෙයකට බය වෙන්න එපා. යන්න ඒකට තමයි වෝල් එක හැදුවේ. ඔයාලා බය නැතුව ඉන්න. ඒගොල්ලෝ ඉතින් පුළුවන් දෙයක් කළා යයි කියලා. ඉතින් හරියටම හරි සතුරුන්ට මේ බිත්ති කඩාගෙන එන්න බැරි වෙලා තියෙනවා. උත්සාහ කළා හැරිලා ගිහින් තියෙනවා. අන්න ඒ වගේ අපිට ජීවිතේ හිටපු ගමන් සල්ලි උමනා වෙන නිකන් අර රාජධානියේ සතුරු වගේ සල්ලි උමනා වෙන අවස්ථා තියෙනවා. එක්කම අකර හෙල්ත් ඉෂුව එකක් එහෙමත් නැත්නම් ජොබ් එක නැති වෙන්න පුළුවන්. ඒ වගේ මොකක් හරි අවස්ථාවක් ආවොත් ඒකට හරියන්න අර බිත්තියක් බැඳ වගේ පොඩි සේවිං එකක් තියාගන්න කියලා තියෙනවා. එහෙම නැත්නම් ඉතින් බිත්තියක් නැති රාජධානියක් වගේ සතුරු ටික ආපු ගමන් ඉවරට ඉවරයි කියලා කියනවා. ඒකේ වටිනාකම තේරෙන්නේ නැල්ලු සතුරු එනකම්. හැබැයි ඒක තිබ්බේ නැත්නම් සතුරු ආපු ගමන් ඔයා නැත්තර නැති වෙනවා කියලා තියෙනවා. ඊට පස්සේ 1934 ප්‍රොෆෙසර් ඇල්ෆ්‍රඩ් ෂ්‍රෝබෙරි කියන ප්‍රොෆෙසර්ට මේ බැබිලොන් රාජධානියේ තිබිලා හම්බෙලා තියෙනවා මේ පුරා මොකක් ඉස්සර කාලේ ඔය පුරාවිද්‍යාඥයෝ හොයාගන්නේ ඒ වගේ ක්ලේ ටැබ්ලට් එකක් හම්බෙලා තියෙනවා බැබිලොන් රාජධානියට අයිති මේ අවුරුදු 4000ක් පරණ එකක් හම්බෙලා තියෙනවා. ඉතින් යා ඒක අරගෙන කියවලා බලද්දි ඒකේ තියෙන්නේ මේ පොඩි බජට් ප්ලෑන් එකක්ලු. ඒකේ තියෙන්නේ 4 අතේ ණය වෙලා හිටියොත් ඒකෙන් ගොඩ එන්නේ කොහොමද කියලා පොඩි බජට් ප්ලෑන් එකක්ලු. ඉතින් ඒක ලියලා තිබ්බේ හම්බ කරන ඉන්කම් එක තියෙනවනේ දැන් ණය වෙලා තමයි නැත්තර නැතිලා ඉන්නේ. කලබල වෙන්න එපා. ඔයාට එන ආදායමෙන් 10%ක් ඒත් ඉතුරු කරන්න. හරි. 120ක් ඔයාගේ ණය ටික ගෙවන්න. ඉතුරු 70% ඔයා පාවිච්චි කරන්න. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ කියලා. එහෙම ගොඩක් කල් යයි ඔයාට ණය ටික ගෙවන්න. හැබැයි ඔයා සතුටෙන් ඉඳී ණය ටිකත් ඔයා දන්නේම නැතුව ගෙවිලා ආයි කියලා. ඉතින් මේ ප්‍රොෆෙසර් මේ ගැන ලෝකෙටත් කියන්න කලින් එයා ඉස්සෙල්ලම කරලා තියෙන්නේ එයාගේ ණය ටික මේ බජට් ප්ලෑන් එකට අනුව ගෙවන්න try කරලා එයාටත් සක්සීඩ් වෙන්න පුළුවන් වුණා කියලා තමයි මේ පොතේ සඳහන් වෙන්නේ. ඊට පස්සේ අන්තිමටම මේ පොතෙන් ගන්න තියෙන පාඩම විදිහට තියෙන්නේ අතට මට හිතුණ දේ true ඇත්තටම ධනවත්භාවය කියන්නේ තාත්තගෙන් පුතාට දෙන්න පුළුවන් දෙයක් නෙවෙයි. තාත්තගෙන් පුතාට සල්ලි දෙන්න පුළුවන්. ඒක හරි. ඒ වුණාට දුන්නට ඔයාට ඒක මේ පිහිටන්නේ ඔයාගේ ඒක පාවිච්චි කරන්නේ කොහොමද කියලා ප්‍රඥාව ඔයා ගාව නැත්තම් ඔයා ඒ ටික ඔක්කොම වියදම් කරලා විනාශ කරලා දානවා. අර නිකන් හරියට ලොතරැයි යදන කාටවත් ඒක බිස්නස් කරලා දියුණු වෙලා නැහැනේ. මොකද සල්ලි කොහොමද හසුරවන්නේ කියලා එයාගේ ඒ ප්‍රඥාව නැහැ.
අන්න ඒක තමයි මේ පොතෙන් ගන්න තියෙන පාඩම විදිහට මම දකින්නේ. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බැලුවට. ඉතින් තවත් පොත්වල සමරිස් මම ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් අදට මම නවත්තනවා.